බලන්න ඕගොල්ලන්ගෙත් නාරන් දොඩම් දෙහි වාගේ වගාවක් තියෙනවා නම් මේ වාගේ අනවශ්‍ය විදිහට ඒ කියන්නේ ගෙඩි ගොඩක් පැහිලා ඉදෙන්න ඉස්සරලා ඉදිලා වාගේ වැටිලා තියෙනවා නම් බලන්න ඒක සාමාන්‍ය ස්වභාවික විදිහට නෙමෙයි සමහරවිට පැංගිරි සලබයා සාමාන්‍ය යුසවරලා බීපුවාම ඒකෙන් තමයි මෙන්න මේ විදිහට එන්නේ මේ බලන්න මේ වාගේ ඒවා තියෙන වගාවේ තියෙනවා නම් ඒක විශේෂයෙන්ම මෙන්න මේ ගෙඩිය අයින් කරන්න ඕනේ මෙතන තියන්න හොඳ නැහැ මේකෙන් ඊට පස්සේ ඉල් මැස්සා ඒ වගේ සත්තු තවත් පැංගිරි සලබෙන් බෝ වෙනවා එයා මේකට විතරක් දානවා මේකේ යුස ටික උරා බිලා මේ තියෙන්නේ මෙන්න මෙහෙම එක තැනක එබෙනවා මෙහෙම බලන්න පුළුවන් පොඩි ඩැමේජ් එකක් වෙලා තියෙනවා මේ මෙන්න මේ වාගේ මෙතන තමයි මේ ලපෙන්න නම් මේක දැන් පැහිගෙන යන නාරං ගෙඩියට තමයි මෙන්න මෙයා විතලා තියෙන්නේ මේක ඉන්නේ දැන මෙන්න මෙතන දීලා විදලා යුස උරා බන මේක ගොඩක් රාත්‍රී කාලයට තමයි සිද්ධ වෙන්නේ මේ තියෙන්නේ මේ මෙන්න මෙතනින් යුස බීලා දෙනවා ඊට පස්සේ මේ ගෙඩිය ඉදිලා මේ වැටිලා යනවා බලන්න විශේෂ එතකොට මේක මේ ශේෂ්ත්‍රේ තියන්න හොඳ නැහැ මේක සාමාන්‍ය අයින් කරලාම දාන්න ඕන මෙතනින් ඊට පස්සේ පොඩි පණුව හට ගන්නවා ඊට පස්සේ නැවතත් ඒ සලබෙන්ගේ වර්ධන වේගය වැඩි වෙනවා මෙන්න මේ වගේ තිබුණාම හොඳම දේ තමයි පුළුවන් නම් මෙන්න මේ වගේ කාලෙට බෑග් එකක් දාන්න නැත්නම් රෙදි කෑල්ලකින් වහලා තියන්න එතකොට මේ උවදරින් වළක්වා ගන්න පුළුවන් කිසිම රසායනික බේතක් නැතුව